යාළුවනේ ඉතින් පුත්තලම ඉන්නේ අපිට මේ ලොකු තාත්තලාගේ ගෙදරින් හම්බුනේ මේ ඉදිච්ච තල් ගෙඩි දෙකක්. ඉතින් මේ මෙයා කාලා නෑ තල් කුරුම්බා. ඔයාලා කාලා තියෙනවද දන්නේ නෑ, අර කුරුම්බා ගෙඩිය වගේ ඇතුලේ මදේ තියෙන තල් කුරුම්බා. ඉතින් මෙයා කාලා නැහැ කිව්වා. ඔයා කාලා තියෙනවද තල් කුරුම්බා? නෑ. ඉතින් ඒක නිසා මෙයාට තල් කුරුම්බා අරන් දෙන්න හදන්නේ. ගිහලා බලමු. යා. මෙන්න තාත්තා බලනවා තල් කුරුම්බා මෙන්න කපනවා. Hey. හයි. රසයිද? රහයිද? ඩොග් ගෙඩි දෙක වෙනම අයින් කරලා තියන්න. ආ කන්න බං. පෙන්නන්න පොඩ ඇඟිල්ල. ආ එහෙම දෙන්න. මෙහෙම ගන්න ඕන උඩට. හරි කනවා කන්න. මං කාලා තියෙනවා. ඉතින් එහෙනම් තවත් මේ වගේ වීඩියෝ එකකින් ආයෙත්. අතයි. කොන්ටෝ.